ආයිබෝවන් කොහොමද ඔයාලට අපේ මහුම් පන්තිය YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයාලට කියලා දෙන්නේ බොහෝ දෙනෙක්ගේ ඉල්ලීම් මත A-line ගවම මූලික ගවම ඕනෑම කෙනෙකුගේ ශාරීරියට ගැළපෙන පරිදි සකසා ගන්න ආකාරය කියලා දෙන්න. ඉතින් විවිධ ආකාරයට A-line ගවම සකස් කර ගැනීමත් ඊට අදාළව ඔයාලා අත්‍යවශ්‍යයෙන්ම දැනගත යුතු විශේෂ කරුණු අද මම මේ පාඩමින් ඔයාලට කියලා දෙනවා. ගවම නිර්මාණය සඳහා අවශ්‍ය මිමි ගැන කතා කරද්දී මිමි සැකසීම ගැන කතා කරද්දී අද මම මුලටම ඔයගලන්ට කියලා දෙන්නම් මේ බ්ලොග් එක රෙද්ද අඳින් නැතුව කොලේක වඩා පැහැදිලි වෙන්න. ඉතින් ඔයගලන්ට ගවුම නිර්මාණය කරද්දී මුලටම රෙද්ද ඇඳ ගන්න පුළුවන් කෙලින්ම. එහෙමත් නැත්නම් ඔයගල දිගටම ගවුම අහනවා නම් එක එක ඩිසයින් වර්ග අහනවා නම් ඔයගලන්ට පුළුවන් මේ බ්ලොග් එක කොලේක හරි කාඩ්බෝඩ් එකක හරි හදලා තියාගන්න එක වඩා ලේසි. මුලටම මම ඔයගලන්ට කියලා දෙන්නම් අපි මේ A-line ගවුම ඉදිරිපස බොත්තම් දාලා හෝ ඉදිරිපස දිග සිපර් එකක් දාලා මහනවන අපි හැමතිස්සෙම රෙද්ද නවා ගන්න පළලින් මේ රෙද්දේ පළල නම් මේ රෙද්දේ දිග නම් පළලින් දෙකට නවා ගන්න බලවාටි තමන්ගේ පැත්තට ඒ කියන්නේ ඕපන් එකක් දානවා නම් මේ ගවුමට අපි බලවාටි තමන්ගේ පැත්තට හරවගෙන තමයි ඇඳුම නිර්මාණය කරන්න පටන් ගන්න. එහෙමත් නැත්නම් අපි මේ ඇඳුමේ එක පළුවක් උදාහරණයක් විදියට ඉදිරිපස පළුව නැම්මට අඳිනවන අපි මේක පළලින් නවා ගන්න ඕනේ නැම්ම තමාදිසිට හරවගෙන මේ ආකාරයට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ ඉදිරිපස පළුව බලවාටි වලට ඒ කියන්නේ බොත්තම් දාන විදිහට තමයි කියලා දෙන්නේ පිටිපස පළුව නැම්මට කියලා දෙන්නම්. ඉතින් මම මේ විදිහට කොළය දිග ඇරලා පළලින් මගේ පැත්තට දෙකට නවල් බලවාටි මගේ පැත්තට හරවගෙන තිනවා. අපි බලමු මේක මුලටම කරන්නේ මොකක්ද කියලා. මුලටම අපි කරන්නේ බලවාටියේ ඉඳලා බොත්තම් වලට අවශ්‍ය ප්‍රමාණය වෙන් කරගන්න ඕනේ. බලවාටි ඉඳලා මම බොත්තම් වලට අඟල් එකහමාරක් මුලටම අයින් කරනවා. අඟල් එකහමාරක්. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ පැත්තේ තමයි අපේ බලවාටි තියෙන්නේ. ඒ අඟල් එකහමාර හරහා මම මේ විදිහට සිරස් රේඛාවක් පහළට ඇඳ ගන්නවා. ඊට පස්සේ කරන්නේ අපි ඒ කහමාරට අමතරව තව අඟල් භාගයක් ලකුණු කරනවා අපේ මේ බොත්තම් වලට. තව අඟල් භාගයක් ඒ කහමාරේ ලක්ෂයෙන්. ඒ හරහා මම මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මුලටම අපේ මිමි ලකුණු කරගන්න ඕනේ තිරස් මිමි. තිරස් මිමි ලකුණු කරන්නේ අපි මේ තිබ්බ අඟල් එකහමාර අඟල් භාගේ එහාට ඉදිරියට තමයි අපි සියලුම නිර්මාණය දැන් කරන්න ඕනේ. මුලටම මම කරන්නේ මේ අඟල් භාගේ හරහා අපි ඇඳපු සිරස් රේඛාවේ ළඟින් පටන් අරගෙන තිරස් රේඛාව ඇඳගන්න. මේ තිරස් රේඛාවේ අපි ලකුණු කරන්නේ අපි ගත්ත උරහිස මිම්ම දෙකට බෙදලා අඟල් භාගයක් මැහුම් වාසි විදියට එකතු කරන ආගේ. අඟල් භාගි මැහුම් වාසි එකතු කරන්නේ අපි අත අල්ලන්න අවශ්‍ය මැහුම් වාසිය. සාමාන්‍යයෙන් අපි උරහිසට අඟල් භාගයකට වඩා මැහුම් වාසි එකතු කරන්න යන්නේ නැහැ. දැන් ඕගොල්ලන්ට උදාහරණයක් විදිහට ඕගොල්ලන්ගේ උරහිස 14 නම් අපිට පුළුවන් මේ ටේප් එක ආධාරයෙන්ම උරහිස මිම්ම 14 නම් දෙකට බෙදලා අඟල් 7 විදිහට ගන්න. ඒ 7ට භාගයක් එකතු කරන්න. දැන් මගේ උරහිස මිම්ම 15යි. එතකොට මම දෙකට බෙදුවාම ඒ උරහිස මිම්ම 7හමාරයි. තව භාගයක් එකතු කරලා අඟල් 8 විදිහට ලකුණු කරනවා. ඊට පස්සේ ඒ ලකුණු කරපු ලක්ෂයේ ඉඳන් අඟල් එකහමාරක් මම පහත් කරනවා. පහත් කරලා
लक्ष्यट नवत मिनमेट अल रेखावा मेअल रेखावे मम नवत मगे उरहिस मिम्म देकट बेदला अंगल भाग्या एकतु कल मिम्म लकुणु करनवा मे विधियट अपि කලින් යදගත් තිරස් රේඛාව අඟල් එකහමාරක් පහත් කරලා නැවතත් ඇල රේඛාවක් ඇඳලා අපි මේ විදිහට උරහිස මෙම්ම ලකුණු කරන්නේ අපේ උරහිස හරහා තිරස් රේඛාවක් ඇඳොත් ඒ රේඛාව පොළවට යම්කිසි ආනතියක් තිනවා පොළවට සමාන්තර නැහැ අන්න ඒ හින්දා තමයි අපි මුලටම මේ වගේ තිරස් රේඛාවක් ඇඳලා මේ අපේ නියම උරහිස ඒ ආධාරයෙන් ඇඳගන්නේ. එතකොට අපිට දැන් මේ රේඛාව අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපි කරන්නේ මේ උරහිස රේඛාවේ මේ ඇල රේඛාවේ සම්මත අඟල් 3ක් ලකුණු කරගන්නවා. ඒක ඕනෑම කෙනෙක්ට පොදුයි. හේතුව අපේ සිරස් උසවල් අපි ලකුණු කරන්නේ මෙන්න මේ සම්මත අඟල් 3ේ ඉඳලා ටේප් එක මෙන්න මේ විදිහට තියලා. හරි. ඊට පස්සේ අපේ අත්කට අඳින උස අපේ අත්කට අඳින උස විවිධ ක්‍රමවලට අපිට හොයාගන්න පුළුවන් මම ඔයගලන්ට කියලා දෙන්නේ ඕනෙම කෙනෙක්ට අපිට ගන්න මෙන්න මේ අපි ලකුණු කරපු උරහිස රේඛාවේ අගයම අපේ රැගල් උස විදියට එතකොට මේ රැගල් උස කියලා කියන්නේ අපේ අත්කට අඳින උස දැන් මගේ උරහිස රේඛාවේ මම ලකුණු කරපු වගේම තමයි මම මෙතනත් රැගල් උස විදියට අඟල් 8 ලකුණු කරන්නේ ඒ හරහා මම තිරස් රේඛාව ඇඳ ගන්නවා මම ඊළඟට කරන්නේ මගේ සිරස් උසවල් ලකුණු කරන්න යන්නේ ඉතින් මම කිව්වේ දැන් අපි නියම උරහිස ඇඳගත්තනේ නියම උරහිස රේඛාවේ මම ලකුණු කරපු සම්මත අඟල් 3ේ ලක්ෂයට මම ටේප් එකේ මුල තියලා මගේ පපුව දක්වා උසට අඟල් භාගයක් එකතු කරපු අගය මෙතන ලකුණු කරනවා. අපි මේ හැම සිරස් උසවල් වලටම අඟල් භාගයක් එකතු කරනවා. ඒකට හේතුව තමයි අපේ පිටිපස පළව අඟල් භාගයකට අල්ලා දිවුර හිසින් ඒ ගෙවෙන අඟල් භාගය තමයි අපි මෙතන එකතු කරගන්නේ. එහෙම්මම මම ටේප් එක තියලා ඉන දක්වා උසට අඟල් භාගයක් එකතු කළ අගය ලකුණු කරනවා. මගේ ඉන දක්වා උස අඟල් 14 හමාරයි මම අඟල් භාගයක් එකතු කළ 15 විදියට ලකුණු කරනවා ඊට පස්සේ මම කරන්නේ මගේ ගවුමට අවශ්‍ය දිග මෙතන ටේප් එක මේ විදිහටම තියලා මගේ ගවුමට අවශ්‍ය දිගට අඟල් 1 හමාරක් එකතු කළපු වගේ තමයි මෙතනදී එකතු කරන්නේ ඒකට හේතුව තමයි අපේ වාටියට අවශ්‍ය ප්‍රමාණය ඕගලන්ට ඕනේ අඟලක් නම් අපේ ගවුමේ උසට අඟලක් එකතු කරපු වගේ ලකුණු කරන්න. එකහමාරක් නම් එකහමාරක් වැඩිපුර එකතු කරගන්න. මම මෙතනදී මගේ ගවුමට උස ගන්නවා. මේ කොලේ දිග ප්‍රමාණය මම සම්පූර්ණයෙන්ම ගන්නවා. එතකොට මම ගන්නවා අඟල් 42ක් කියලා ගවුමේ උස. එතකොට වාටියට එකතු කරපු ප්‍රමාණයත් එක්ක තව අඟල් එකහමාරයි 43හමාරක් අරගෙන මම මේ රේඛා දික් කරගෙන මේ දැන් මම ලකුණු කරපු ලක්ෂ හරහා තිරස් රේඛා ඇඳගන්නවා. හරි. දැන් මේ තිරස් රේඛාවල අපේ මිමිටික ලකුණු කරගන්න ඕන මුල්ම තිරස් රේඛාවේ ඒ කියන්නේ රැගල් උසට ඇඳපු තිරස් රේඛාව. අපි මේ රේඛාව හඳුන්වනවා රැගල් උසට ඇඳපු තිරස් රේඛාව නිසා රැගල් රේඛාව කියලා. මේ රේඛාවේ අපි ලකුණු කරන්නේ අපේ පපුව වටමින්ම හතරට බෙදලා අඟල් දෙකක් එකතු කරපු අගය. ඉතින් මගේ පපුව වටමින්ම හතරට බෙදලා අඟල් දෙකක් එකතු කරපු අගය මම 10යි 3 කාලක් විදිහට මෙතන ලකුණු කරනවා. මේ ටේප් එක තිබ්බ තැන මතක තියාගන්න මෙතන ඉඳන් නෙමේ මේ බොත්තම් කාස වලට ඇතෑරපු බොත්තම් වාසි ඇතෑරලා තියපු තැන ඉඳන් තමයි අපි මේ සියලුම තිරස් ලක්ෂ ලකුණු කරන්නේ. ඊළඟට පපුව දක්වා උසට ඇඳපු රේඛාවේ අපි කිසිම මිම්මක් ලකුණු කරන්නේ නැහැ. අපේ ඉන දක්වා උසට ඇඳපු තිරස් රේඛාවේ ඒ විදිහට ලකුණු කරලා අපේ ගවුමේ උසට ඇඳපු තිරස් රේඛාවේ
අපි ලකුණු කරනවා අපේ උකුලවට නිම්ම හතරට බෙදලා අඟල් පහක් හයක් ඕගොල්ලන්ට කැමති ගානක් එකතු කරපු අගය මම මගේ උකුලවට නිම්ම හතරට බෙදලා අඟල් පහක් එකතු කරපු අගය මේ විදිහට 15ක් විදිහට ලකුණු කර ගන්නවා හරි මීළඟට අපි මේ ලක්ෂය ආකර ගන්නවා ඇඟල් රේඛාවෙන් ඉඳලා අපේ ඉන දක්වා ඉනේ ඉඳලා කුල දක්වා මීළඟට මම අත් කට අඳින්න යන්නේ ඔයාලා දැන් මගේ පරණ පාඩම් බලනන් දන්නවා අපි කරන්නේ මේ උරහිස කොනේ ඉඳලා මේ ඇඟල් රේඛාවට ලම්බක රේඛාව පල්ලෙහාට අඳිනවා අපි ඇඳපු ලම්බක රේඛාවේ හරිමැද හොයා ගන්නවා හරිමැද හොයලා හරිමැදින් තමාගේ දෙසට අඟල් භාගයක් ලකුණු කරනවා මේ අඟල් භාගය හරහා නැවතත් මේ උරහිස මුල්ලේ සිට රැගල් ඊට පස්සේ අපි කරන්නේ මේ අංශය පැත්තෙන් අඟල් භාගයක් පහත් කරනවා ඊළඟට කරන්නේ අපි මේ ඇඳපු ඇල රේඛාව රැගල් රේඛාවත් අතර ඇතිවන කෝණයෙන් එකයි කාලක් අඟල් එකයි කාලක් එළියට ලකුණු කරගන්නවා මේ ලකුණු කරපු ලක්ෂය අර අංශයේ අඟල් භාගයත් මේ මැද ලක්ෂයත් හරහා අපේ අත්කට ඇදගන්නවා මීළඟට තියෙන ඩාට් එක ලකුණු කරන්න හොඳට බලා ගන්න අපි මුලටම කරන්නේ අපේ ඩාට් පරතරය ඒ කියන්නේ ඔපනැලි පරතරය දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරපු අගය මේ ඉන රේඛාවේ ලකුණු කරගන්න මගේ ඔපනැලි පරතරය දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරපු අගය අඟල් 4යි මම මේ විදිහට ඉන රේඛාවේ ලකුණු කරගන්නවා ඊට පස්සේ ඒ අගයම මම නැවත අර පපුව දක්වා උසට ඇඳපු තිරස් රේඛාව ඒ රේඛාවෙත් ලකුණු කරගන්නවා ඊට පස්සේ මම කරන්නේ මේ ඉන රේඛාවේ ඩාට් පරතරය දෙකට බෙදලා අඟල් භාගය එකතු කරපු ලක්ෂයේ සිට මගේ පැත්තට අඟල් භාගෙක අංශය දෙසට අඟල් භාගෙක ලකුණු කරලා ලක්ෂ දෙකක් තියාගන්නවා හරි ඊට පස්සේ කරන්නේ මේ පපුව දක්වා උසට ඇඳපු තිරස් රේඛාවේ අපි ලකුණු කරපු අර ඩාට් පරතරයෙන් අඟල පල්ලෙහාට ලක්ෂයක් ලකුණු කරනවා මේ ලක්ෂයේ සිට අපි මේ ඉන රේඛාවේ ඩාට් පරතරයට මෙන්න මේ විදිහට ඉරක් ඇඳ ගන්නවා ඊට පස්සේ මෙතන සිට අඟල් පහක් පල්ලෙහාට අඟල් පහක් පල්ලෙහාට සම්මත අඟල් පහ සාමාන්‍ය මේ අඟල් පහ ටිකක් උසින් අඩු කෙනෙක්ට නම් හතර හමාරක් වගේ ගන්න පුළුවන් අඟල් හතරක් අඟල් හතර හමාරක් වගේ ගන්න පුළුවන් උසින් වැඩි වුණාට අඟල් පහට වඩා නම් යන්න එපා අඟල් පහ උඩින්ම අරගන්න මේ විදියට ඒ හරහා සිරස් රේඛාවක් ඇඳලා අපි අපේ ඩාට් ටික ඇඳගන්න හරි අපි දැන් අපේ ඩාට් එක නිර්මාණය කළ ඉවරයි ඊළඟට අපිට අපේ කර මම හැමෝටම පොදුවෙන් අද කර ගැඹුරක් කර පළලක් ගන්නවා මම කර පළල ගන්නවා මෙතනදී අඟල් 3මාරක් කර ගැඹුර ගන්නවා මම අඟල් 5මාරක් ඉතින් මේ විදිහට මම රවුම් කරක් හෝ ඔයගලන්ට පුළුවන් කැමති කර හැඩයක් ඇඳ ගන්න මම මේ විදිහට රවුම් කරක් ඇඳ ගන්නවා මුලටම මම කොටුවක් ඇඳගෙන මේ ආකාරයට රවුම් කර හැඩයක් ඇඳ ගන්නවා අපි ඊළඟට කරන්න ඕනේ මේ වාටියෙන් අඟල් භාගය උඩට උස්සලා හැඩ කර ගන්න ඕනේ අපි මෙහෙම හැඩ කරගන්නේ අපේ ඇඳුම මැහුවට පස්සේ නැත්තම් එල්ලා වැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. අන්න ඒක වළක්වා ගන්න තමයි අපි මේ
අඟල් භාගය හැඩ කරනවා. මොතර මතක තියාගන්න ගොඩක් ළමයි මේ අඟල් භාගයේ උස්සල වාටියේ මේ හරියෙන් වගේ තමයි ඒක හැඩ කරන්නේ. එහෙම කරන්න එපා. මේ වාටියේ මැද ඉඳගෙනවත් පටන් අරගෙන අපි මේ විදිහට හැඩ කරගන්න. අපිට පුළුවන් මේ අපේ අංශ රේඛාව ඕන නම් කැමති නම් විතරක් හැඩ කරගන්න. ඔයගලන්ට ඒක අත්‍යවශ්‍ය නැහැ. එහෙම කරනවා නම් මේ අංශයේ ඉඳ දක්වා උසට ඇඳපු ඇල රේඛාවේ කරිමැද හොයලා පොයින්ට් එකක් කියන්නේ අටින් එකක් හොඳට මතක තියාගන්න පොයින්ට් එකක් හැඩ කරලා ගන්න පුළුවන්. දැන් අපි අපේ ඒ ලයින් ගවමි ඉදිරිපස පළුව නිර්මාණය කළ ඉවරයි අපි දැන් බලමු මේක පිටිපස පළුව නිර්මාණය කරන්නේ කොහොමද කියලා මුලටම මම මේ ඒ ලයින් ගවමි ඉදිරිපස පළුව කපා ගන්නවා ඊට පස්සේ අපි කරන්නේ මේ ඩාට් එක අනිත් පැත්තේ පිටපත් කර ගන්න ඕනේ මේ විදිහට කාබන් කොලයක් තියලා කාබන් එකේ හොඳ පැත්ත අපේ රෙද්ද මත තියා ගන්න ඕන මේ විදිහට තියලා අපිට පුළුවන් අපේ ඩාට් එක ඇඳ ගන්න. ඔයාලට ඩාට් එක අඳින්න ටිකක් මේක කෙලින් ඇඳ ගන්න අමාරු නම් ඕගොල්ලෝ මේ විදිහට රුල්ලක් තියලා ඩාට් එක ඇඳ ගන්න. මුලටම මේ විදිහට කොන් දෙක පොඩ්ඩක් ඇඳ ගන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ ඩාට් එක නිර්මාණය වෙලා තිනවා. දැන් මම ඉදිරිපස පළුව කපලා ඉවරයි පිටිපස පළුව තියාගනිද්දී දැන් ඉදිරිපස පළුවේ බොත්තම් වලට ඉඩ තිබ්බනේ පිටිපස පළුව අපි නැම්මට කපා ගන්න නිසා අපිට අවශ්‍ය නැහැ මේ බොත්තම් වාසි ටික. අපි එහෙනම් කරන්නේ මුලටම මේ ඉදිරිපස පළුවේ බොත්තම් වලට තිබ්බ ප්‍රමාණය. ඒ කියන්නේ එකහමාරයි අඟල් භාගයයි කෙලින්ම නවා ගන්නවා. ඊට පස්සේ රෙද්ද දෙකට නවලා නැම්ම තමා දෙසට හරවගෙන මෙන්න මේ විදිහට අපි අපේ ඉදිරිපස පළුව කියලා ඔයගොල්ලෝ රෙද්දෙත් පින් කරගන්න. හරි මම මේ විදිහට පින් කරගත්තා. අපි මුලටම කරන්නේ උරහිසින් අඟල් එකහමාරක් උස්සන්න ඕනේ. හොඳට බලාගන්න මේ අඟල් එකහමාර අපි උස්සන්නේ අපේ රෝඩ තියාගන්න කෙලින්. දැන් අපේ කර ඇදේට කැපුණට ඇදට නෙවෙයි තියාගන්නේ කෙලින්. ඒක හොඳට මතක තියාගන්න මේ විදිහට අඟල් එකහමාරක් උස්සලා මෙතනත් මේ විදිහට එකහමාරක් උස්සලා අපි මේ විදිහට ඇල රේඛාවක් මේ මැම්මට ඇඳගන්න. හරි ඊට පස්සේ මේ අපේ ඉදිරිපස පළුවේ ගත්ත කර පළල වෙනස් වෙන්නේ නැහනේ. ඒ කර පළලම තමයි අපි ඉස්සෙල්ලා ගත්තේ තුනහමාර. ඒ කර පළලම තමයි මෙතන තියෙන්නේ. ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. මෙතනදී අපිට පුළුවන් අපිට කැමති කර ගැඹුරක් ගන්න. ඔයාල කර ගැඹුර දැන් ඉදිරිපස ඕපන් එකක් තියෙන නිසා අපිට ඕන නම් පුළුවන් කර ගැඹුරක් ගන්නෙ නැතුව කර වහල නිර්මාණය කරන්න. කර වහල නිර්මාණය කරනවා නම් මේ ඇඳුම ඕගොල්ලන්ට පුළුවන් උරහිසේ සිට අඟල් එකහමාරක් පහළට ලකුණු කරලා කර ගැඹුර ලකුණු කරගන්න. එහෙමත් නැතුව ඕගොල්ලන්ට ඕන නම් ඊට වඩා කර ගැඹුරක් ගන්න ඕගොල්ලෝ අඟල් 3ක් 4ක් ඒ වගේ ප්‍රමාණයක් ගන්න. මම අඟල් දෙකහමාරක් වගේ ලකුණු කරලා මෙන්න මේ විදිහට කර හැඩයක් ඇඳගන්නවා. ඊළඟට අත්කට. අපේ අත්කට උරහිසින් කොනේ ඉඳලා අපි අර ඉදිරිපස පළුවේ අඟල් භාගයක් ඇතුළට ලකුණු කරපු එක පිටිපස පළුවේදී එළියට ගන්නවා. ඒ කියන්නේ මේ අර අපි අඟල් භාගෙ මෙන්න මේ විදිහට කෙලින්ම රේඛාවක් ඇඳලා ඉදිරිපස පළුවේ අත්කට වෙනකන් ඇඳලා ඉතිරි හරිය ඉදිරිපස පළුවේ අත්කට වගේ දිගේ යනවා. ඊට පස්සේ වෙනසක් නෑ. අංශය මේ විදිහටම තමයි ඇඳගන්නේ.
ඊළඟට dart එක dart එකේ පොඩි වෙනසක් වෙනවා අපේ ඉදිරිපස පළුවේ dart එකට වඩා අපි පිටිපස පළුවේ dart එක අඟලක් උස්සන්න ඕන මේ dart එක පිටිපස පළුවේ ඇඳලා මේක කපල පෙන්වන්නම්කො කරන වෙනස්කම හරි මේ විදිහට මම කාබන් එක තියාගත්තා දැන් මම මේක කපා ගන්නවා पिटिपस पड़े डाटिक विनाशन विधि मन दिपस पलवा पेन दिपस पलवे डाटिक मे विधि मेदीलतीनवा पिटिपस पलवे अपिकरापस पलवे मे उटिक वेपुर अंगला कुसन मेतनी अंगला कुसला नवत अपे अल डाटिक जट पलवट विन सपेने उट पलव अपिपस पलवा पिटिपस पलवा तेलाइंगाई मम मीला कोटसकिंग अत निर्माण करना कार्य मूलिका विविधात्वर्गदेनवा एवगेम तमय वयलमे गाम निर्माणेकदि सामान्य सिरुराक्तीन केनेक्ट हर विशेषम महत केनेक्ट एकेन बडतीन केनेक्ट नम यागे बडवट मिम्मत मेनल पोड्डक एगेनात सलकिरिमत्वेन्न नत्तम यागे बड लंगिंग मे गाम हिरवेन्न पुलुवा एवगेम वयलमे एलाइन गाम निर्माणेकराने दनहिस दक्वा उसकट नम उकुलवट हतरट बेदला अपे वाटिय रेखावे अंगल हतरक हो पहक एकतु कलागे लकुनु कर गैनीम प्रमाणवत् नमुत् मे गाम दिगटम महानवनाने देपतुला दाक्वा महानवना अपे उकुलवट हतरट बेदला अंगल हायक हताक्वागे उगलने केमति प्रमाण्याक टिकाक वेडिपुरे एकतु करला लकुनु करगान पुलुवा इतिन अद पाडमे यम किसी गटलुवाक तियेनवना वालट पुलुवां पहलिन कमेंट करन्न ओयाला मे वीडियो एकिन यम किसी देयक इगेन गत्तनम लाइक एकक दान्न अपे मेहुम पंतिये यूट्यूब चैनल एक सब्सक्राइब करन्न नैत्तम सब्सक्राइब करन्न अमतक करन्नत एपा इतिन तवत्तवसक अलुत पाडमकिन हमुवेमु गिहिन्नेन्नम